Hi, welcome to our YouTube channel. I'm Chathuri. I'm Udari. Together we are Cinnamon Smiles. අද අපි ලෑස්ති වෙන්නේ ටී ටේබල් එකක් ඇරේන්ජ් කරන්න. අද අපේ ගෙදරට යාළුවෝ කට්ටියක් එනවා කිව්වා. ඉතින් උදාරි මමයි ෂෝට් ඊට්ස් වගයක් හදලා දැන් අපි මේ ස්පෙෂල් අපි ගොඩක් ආස එකක් තමයි මේක අපේ ශ්‍රී ලංකන් ස්වීට් තමයි අපි ඉතින් ගොඩ දෙනෙක් ආසයිනේ ටී එක නේද? ඔව්. ඉතින් මං හිතනවා අපේ යාළුවෝ මේකට කැමති වෙයි කියලා. අපිට හැලපත් හම්බුණා. ඔව්. ඉතින් ඒ පාර අපි හිතුවා ඉතින් හැලපත් අද ටී වලට අරේන්ජ් කරනවා කියලා. ඔව්. ඉතින් අපි අනිත් ඒවා නම් ඔක්කොම කලින් ලෑස්ති කරලා තිබ්බේ. අපි හිතුවේ අපේ ඩයිනින් ටේබල් එකේම කෑම ඇරේන්ජ් කරන්න. මේ විදිහට සිම්පල් විදිහට පොඩි ෆ්ලවර් ඇරේන්ජ්මන්ට්ස් ටිකක් තියලා ඒක හරි. පස්සේ චොක්ලට් රෝල් තියෙනවා. චොක්ලට් රෝල්ස් ටික තියමු. අපිට ඊළඟට සෑන්ඩ්විචස් තියෙනවා. අපි මේකට දාමු. මේකට ඕකේ. ඉතින් මේ කියන්නකෝ ඔයාගේ මේ සෑන්ඩ්විච් එක ගැන. මං දන්නවා ඉතින් ඒක නම් රහයි කියලා. මම හිතුවා ඉතින් ටී පාටි එකක් කියපු නිසා මෙහි නැතුවම බැරි දෙයක් නේ කියුකම්බර් චීස් සෑන්ඩ්විච්. ඉතින් ඒව ටිකකුත් හදනවා කියලා අද එන ගෙස්ට්ලට සර්ව් කරන්න. මං නම් දැන් ඉතින් ඕක try කරලා බලනකම් ඉතින් ඉවසිල්ලක් නැතුව try කරලා බලලා කියන්න කොහොමද රහ කියලා. මං කේක් එක කපන්න ගන්නම් දැන්. හා ඕකේ. බටර් කේක් එක මම ඊයේ හදලා තිබ්බා. I hope it's not dry by now. Butter cake එක රස පාරයි. අන්න ඒකෙන් නම් කෑල්ලක් මටත් කන්න පුළුවන්. Yeah. Chathuri අපි මේ ටික ඔක්කොම දාමු නේද මේකට? සෑන්ඩ්විචස් ටික ඔක්කොම. ඒක ඕනේ, ඒකට දාමු ඔක්කොම. මං ඉතින් ඊයේ try කරලා බැලුවා ඉතින් හොඳයි. කොහොමද? චෙතිත් බැලුවා. එයත් ඉතින් එයා he approved. මේකට තමයි මං කේක් එක දානවා කියලා හිතුවේ. Yeah. මේ පාරත් හැබැයි කේක් එකේ මට අර සයිඩ්ස් ටිකක් වලින් පල්ලෙහාට බැහැපු එකක් තිබ්බා මේ පාර. But ඉතින් that's fine. Yeah. මේ මට හිතෙන්නේ ඊළඟ සැරේ ටෙම්පරේචර් එක පොඩ්ඩක් එහාට එහෙම චෙක් කරලා බලන්න ඕනේ ඒක තමයි. හැබැයි බේක් වෙලා ඒක රහ. ඔව් රස හොඳයි. අර සයිඩ්ස් තමයි මට. කේක් එක අපි දැනට මෙතනින් තියමු. අපි ඔක්කොම බලලා ඊට පස්සේ තව රීಅරේන්ජ් කරගමු නේද? අපිට කට්ලට්ස් තියෙනවා, සෑන්ඩ්විචස් තියෙනවා. දොදොල් කළු දොදොල්. ඕකේ. හරි උදාරි මම කිචන් එකත් දැන් ක්ලීන් කළා. ඔතනත් හරි වගේ නේද? ඔව් චතුරි මම බැලුවේ මේක පොඩ්ඩක් රීಅරේන්ජ් කරන්න. Yeah. ඔයා මොකද හිතන්නේ අපි? අපි ස්වීට්ස් ටික ඔක්කොම එක පැත්තකට තියමුද? අද කලර්ස් වයිස් ගත්තහම යා මෙහෙමත් හොඳයි නේද? බැලන්ස් වෙලා යනවනේ නේද මෙතන. රයිට් කලර් දෙකක්. ඕකේ මේක අපි මේක මෙතන තියමු, yeah. කරලා. යා මෙතන යා. එහෙම හොඳයි. Yeah. ඕකේ නේ. ටී සෙට්ස් එකත් එක්කත් ඒක ලස්සනට ලස්සනට යනවා නේද? බලන්න මම මේ මල් එක හිතන් නැතුව ගත්තේ. ලස්සනයි. ඒ වුණාට ඒක හරියට අපේ ටී සෙට් එකට යනවා නේ. නේද? ඒක තමයි. ෆ්ලෝරල් තීම් එක. Yeah. Arrangement එක මං ආසයි ඒවා ලස්සනට කරලා ඒක. හරි නේද එහෙනම් ඔක්කොම? ඔව් නේද අපි ඔක්කොම ඔව්, ශ්‍රී ලංකන් ස්වීට්ස් තියෙනවා. තියෙනවා. කේක්, සෑන්ඩ්විචස්. කට්ලට් තියෙනවා. Yeah. That's it, That's I think. it. Yeah. Okay. Yeah, I really love how it came out. Yeah, I really like it Yeah. too. Yeah. Hope you enjoyed it. Yeah. See you next Bye. time. See you next time.